නැවත ආරවුලක් ඇති වුණා. එහිදී ඒ අවස්ථාවේ සිටි බන්ධනාගාර නිලධාරීන් විසින් එය පාලනය කිරීමට උත්සාහ කළා. පාලනය කිරීමට ගිය නිලධාරීන්ට ඔවුන් එම කණ්ඩායම් විසින් නැවත වරක් බන්ධනාගාර නිලධාරීන්ට පහර දුන්නා. ඒ පහර දුන්න නිලධාරීන් බන්ධනාගාරයේ ප්‍රධාන දොරටුවට පැමිණීමේදී ඔවුන් පිටුපසින් හඹාගෙන ඇවිත් නිලධාරියාට නිලධාරීන්ට පහර දීම කරා. ඒ අතර දොරටුව කැඩීමට උත්සාහ කරා. ඒ අවස්ථාවේ බන්ධනාගාර එතන ඒ අවස්ථාවේ එතන සිටි නිලධාරීන් විසින් ඔවුන් දොරටුවෙන් බන්ධනාගාරයට පිවිසුම් දොරටුව කැඩීම නැවැත්වීම සඳහා ඔවුන් එතනින් ඉවත් කිරීමට උත්සාහ කළා. ඉවත් කිරීමට උත්සාහ කළ අවස්ථාවේ නැවත වරක් ඒ ගිය බන්ධනාගාර නිලධාරීන්ට ඔවුන්ගේ විශාල පිරිසක් පහර දීමට පටන් ගත්තා. ඒ අවස්ථාවේ අපේ බන්ධනාගාර අනිකුත් නිලධාරීන් විසින් හා සහයෝගයෙන් මෙය අවම බලය යොදා මැඩ පැවැත්වීමට උත්සාහ කළා.